මෙන්න දැන් ලැබුණු තවත් විශේෂ පුවතක්. ජාතික පාරිභෝගික මිල දර්ශකය මත උද්දමනය ජනවාරි මස 100ට ඍණ 4.0ට සාපේක්ෂව පෙබරවාරි මාසයේදී ඍණ 3.9ක් දක්වා ඉහළ ගොස් තිබෙනවා. ආහාර උද්දමනය ඍණ 2.5 සිට ඍණ 1.1 දක්වා ඉහළ ගොස් ඇති බවයි ජනලේඛන සහ සංඛ්‍යා ලේඛන දෙපාර්තමේන්තුව සඳහන් කළේ. මෙන්න එම පුවත නැවතත්. ජාතික පාරිභෝගික මිල දර්ශකය මත උද්දමනය ජනවාරි මාසයේ ඍණ 4.0 සිට සාපේක්ෂව පෙබරවාරි මාසයේදී ඍණ 3.9 දක්වා ඉහළ ගොස් තිබෙනවා. ආහාර උද්දමනය ඍණ 2.5 සිට ඍණ 1.1 දක්වා ඉහළ ගොස් ඇති බවයි ජනලේඛන හා සංඛ්‍යා ලේඛන දෙපාර්තමේන්තුව සඳහන් කළේ. මෙවැනි උණුසුම් පුවත් ලද සැනින් දැන ගැනීමට අපගේ YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කර බෙල් අයිකනය ක්‍රියාත්මක කරන්න. ඔබට සුබ දවසක්.